ओम शांति। 2022 जनवरी मास देविनिदा अव्यक्त बाबदादा मधुबन पालमर केवीम 1989 दिसंबर मास 31 विनिदा मातृकाव वदन वलिन सेवे करनवात समगम शुभ पेतुम वलिन पिरी सिट ओबगे मनसिन सेवे किरीम स्वाभाविक करगान्न अद लोकेम पिया लोके नवीकरणे करन केना नवीकरणे सिदु किरीमे समीप सहकारुवन्वन ओगे दरुवन्व दकिनवा ओय सियलूम दरुवन् परम पियागे नवीकरण कार्य निम किरीम संदहा समीप संबधियावक सिटि अत्त वशयेन्म लोक प्रतिसंस्करण कार्येट सुभादहमद सहयोगे लबा देन अतर वत्मन काले सुप्रसिद्ध विद्याज्ञ दरुवन्द सहयोगे लबा देई केसे वितत् ओय सियलु देनाम समीप सहकरुवन्य ओउन्गे ब्राह्मण दिवियेदी सियलुम दरुवन्गे विशेष युतुकम सह सेवय कुमक्द ओब सेवे किरीमट दिवारै उद्योगेन पियासर कराई ओब पियासर करन्ने कुमन कार्य संदहद लोकय अलुत् किरीमटाई लोके मिनिसुन् नव वसर समरण नमुत् सैम देयक्म अलुत्वन परिधि लोकय बोहो सेयिन् अलुत् किरीमट मनुष जीवात्म मेन्म पदार्थयन्द सतो प्रदान सह अलुत् किरीमट ओबगे हदवत् तुल गेंबुरु सिनेहसक् तिबे ओब कोहोमत् पेरणि लोके दकिनवा सैम तनकम असरण भवे हैंडीम तिबे इतिं ओब असरण भवे हैंडीम जयग्राही लोकयक् बवट परिवर्तनय करनवा एहि एनम् नवलोके सैम मोहतक्म सैम क्रियावक्म सह सैम देयक्म अलुत् वेयि कोहोम नमुत् सैम केनेक्म कैमति सियलु दे अलुत् वन माटाई ओउन् यम् पेरणि देयक् प्रिय करन्ने नम् ए सिहिवटनयक् लेस पमनाई ओउन् एय भावित किरीमट कैमति नहे ओउन् परण देवल् सिहिवटन लेस कौतुकागारवल तबाई मन्द सियलु देनाम प्रिय करन्ने अलुत् देटाई मेकल ओय ब्राह्मीन् जीवात्म सिटिन्ने पेरणि लोके उवद ओब इन्ने नव लोकेय अनेक जीवात्म सिटिन्ने पेरणि लोकेय नमुत् ओब इन्ने कोहिद ओब संगमये नव युगये सिटि ओबगे पेरणि जीविते अवसन् वी ओब दैन इन्ने अलुत् ब्राह्मीन् दिवियेय लोके मिनिसुन् नव वसर एक दिनक समरण नमुत् ओबटेय नव युगयक् नव जीवितयक् सैम क्रियावक् सह सैम तत्पर्यक् दालुत्य ओब इन्ने संगमयेय एक पासक ओब पेरणि लोके दकिन अतर अनेक पासिन ओब नव लोके दकि एबेविन ओबगे बुद्धि यन्ने कुमन दिशावटद ए यन्ने अलुत् देटद एतैम विटक ए पेरणि लोकेटत् यनवाद ए कियन्ने ओब पेरणि लोकेट कैमतिद ओब अकमति देयकट ओबगे बुद्धि ऐदी यन्ने ऐ ओब दैनटमत् पेरणि लोके दुक असामय सह असहनय अत्विंद नोमैतिद नैतहोत् ओबट तवमत् ए टिकक् अत्विंदीमट अवश्यद अद ओब बाप्दादा हमुवीमट सह नव वसर सैमरीमट ऐवित् ओब सियलु देनाम दुर ऐत दे सिहि सिट नव वसर सैमरीमट ऐवित् एबेविन तमन वेनुवेन लोक सेवय वेनुवेन ओबगे समीप सहकारुवन् वेनुवेन सोबादहम सह देनट दुर सिटिन ओबगे पौले अय वेनुवेन ओब नव वसर वेनुवेन सिटा ऐति दे कुमक्द नव वसरेदी ओब करन अलुत् देय कुमक्द ओब तमन गेन पमनक् सितन्ने नहे नेद ओब असीमित परम पियागे दरुवन् इमेन्म ओबद असीमितई एबेविन ओब सियलु देना गेन सितनवा नेद मन्द मेकल बाप्दादा समगम
ඔබ සියලු දෙනාටමත් වගකීමක් තිබෙනවා. පරමපියා කරවන් හාරවන නමුත් එනම් අන් අයට ක්‍රියා කිරීමට දිරිගන්වන කෙනා නමුත් එය කිරීමට උපකරණවන අය ඔබයි. නව වසරේ ගෙනා යුතු නවතාවේ ගැන බාප්දාදා වසර දෙකකට පෙර උපදෙසක් ලබා දුන්නා. ඒ අතර ඔබට තව අතිරික්ත වසරක්ද ලැබී ඇත. එබැවින් සෑම දරුවෙක්ම කිතරම් දුරකට තමන් තුළ කුමන නවතාවයක් ගෙනවිත් තිබීද කියා අද අමෘත් වේලාවේ බාප්දාදා බලමින් සිටියා. ඔබගේ සිතුවිලි, වචන, ක්‍රියා සහ සේවා සම්බන්ධතා තුළ ඔබ කුමන නවතාවයක් ගෙනවිත් තිබේද? ඔබගේ මනසින් කරන සේවා වාර්තාව ගිය වසර හා සමානද? මේ ආකාරයෙන් සෑම දෙයකම වාර්තාව පරීක්ෂා කරන්න. නවතාවේ යනු විශේෂතාවයකි. ඔබ සෑම දෙයකම විශේෂත්වයක් ගෙනවිත් තිබෙනවාද? මනසින් සේවය කිරීමේ පියාසර ස්ථිතියේදී ඔබගේ විශේෂත්වය කුමක්ද? පියාසර ස්ථිතියේ විශේෂතාවය යනු ඔබ සෑම මොහොතකදීම අත්විඳින බවයි. ඔබගේ මනසින් සෑම විටකම සියලුම ජීවාත්ම වෙනුවෙන් ඉබීම ආශිර්වාද නිරන්තරයෙන් ගලා ආ යුතුයි. ඔබගේ මනස නිරන්තරයෙන් මේ කිරීමේ කාර්යබහුලව තබා ගැනීම අවශ්‍යයි. වචනවලින් නිරන්තරයෙන් සේවී කාර්යබහුලව සිටීම ඔබ දැනටමත් අත්දැක තිබේ. සේවය කිරීමට අවස්ථාවක් නොමැතිනම් ඔබට හිස් බවක් නැනේ. ඒ ආකාරයෙන්ම වචනවලින් සේවය කරන වේලාවෙම මනසින් ඉබේටම සේවය සිදු කරන්න. වචනවලින් සේවය කිරීමට ඔබ ඉතා හොඳ සැලසුම් සාදයි. අපි ජාතික සම්මන්ත්‍රණයක්, ජාත්‍යන්තර සමුළුවක් සහ විවිධ වෘත්තීන් සඳහා වැඩසටහනක් සංවිධානය කරන්නම්. මෙසේ වදන්වලින් ඔබව කාර්යබහුලව තබා ගැනීම සඳහා ඔබ එකකට පසුව තව සැලසුමක් ගැන කල්තියාම සිටයි. එසේ කිරීමෙන් තමාව කාර්යබහුලව තබා ගන්නා අන්දම ඔබ දන්නවා. ඔබගෙන් වැඩි දෙනෙක් මෙම උද්‍යෝගයෙන් හොඳින් ඉදිරියට ගමන් කරනවා. ඔබ දැන් කාර්යබහුලව සිටින අන්දම ගැන දන්නවා. කෙසේ වෙතත් වැඩි දෙනෙක් නොව අඩු පිරිසක් මනසින් සේවය කිරීමේ නියැලී සිටි. ඔබ ඉදිරියේ යම් විශේෂිත සිදුවීමක් පැමිණි විට එවිට මනසින් සේවය කිරීමේ අවධානය ඇති වෙයි. කෙසේ වෙතත් වචනවලින් සේවය කිරීම නිරන්තරයෙන් ස්වභාවික වී ඇති සේම ඒ සමගම ඔබගේ මනසින් සේවය කිරීමත් ස්වභාවිකවම සහ එකවර සිදු විය යුතුයි. එම විශේෂත්වයට වැඩිපුර අවශ්‍යතාවයක් තිබේ. ඔබ වචනවලින් සේවය කරන අතරම ඔබගේ මනසින්ද ඔබ නොකඩවා සේවය කරන්නේ නම් ඔබට අඩුවෙන් කතා කිරීමට හැකි වෙයි. මනසින් සේවය කිරීමේ සහයෝගය නිසා ඔබ කතා කිරීමට භාවිතා කරන ශක්තිය ඉතිරි වන අතර එය රැස් වෙයි. එමෙන්ම මනසින් සිදු කරන බලවත් සේවය ඔබට වැඩි සාර්ථකත්වයක් අත්විඳීමට මඟ පාදයි. ඔබගේ සිරුර, මනස, ධනය සහ කාලය භාවිතා කරන ආකාරයේ සමග සසඳන විට ඔබට වඩාත් කෙටි කාලයකදී වැඩි සාර්ථකත්වයක් ලැබෙයි. එවිට ඔබගේ ස්වභාවය වෙනස් කර ගැනීමට තමන් වෙනුවෙන් දැරීමට සිදුවන උත්සාහය, සමූහයකදී එකිනෙකා සමග එකමුතුව සිටීමට හැකිවීම සහ ඔබ සිදු කරන සේවයේ සාර්ථකත්වයක් නොමැති වීම නිසා අධෛර්යමත් වීම එවිට අවසන් වෙයි. විශාල බවට පත්වන සුළු කාරණා එතැනම අවසන් වී මෙවන් විද්‍යාවක් උනේ කෙසේද කියා ඔබ පුදුම වෙයි. ඔබ මැජික් මන්ත්‍රයකට කැමති නේද? මෙම පුහුණුව මැජික් මන්ත්‍රයක් වෙයි. මන්ත්‍රයක් ඇති තැන ඉතා විගසින් වෙනසක් ඇති වෙයි. එයට මන්ත්‍රයක් කියන්නේ ඒ නිසයි. එබැවින් නව වසරේ මැජික් මන්ත්‍රය භාවිත කරන්න මෙම නවතාවේ තිබිය යුතුයි. එනම් මෙම විශේෂත්වය ගෙන එන්න. තව ඇති මැජික් මන්ත්‍ර මොනවාද? මනස සහ වදන් අතර හමුවීමක් තිබිය යුතුයි.
දෙකෙහිම සම්බරතාවයක් හෝ හමුවීමක් තිබිය යුතුයි. මැජික් මන්ත්‍රය මෙයයි. ඔබගේ මනස තුළින් සුභපැතුම් සහ පිවිතුරු ආශිර්වාද ලබා දීමේ ස්වභාවික පුහුණුව ඔබට ඇති විට ඔබගේ මනස කාර්යබහුල වෙයි. එවිට ඔබට කැනවීම් වලින් ඔබගේ මනස ඉවත් කර ගැනීමට ඉබේටම හැකි වෙයි. එවිට තමන්ගේ උත්සාහයන් ගැන ඔබට ඇතැම් විට ඇතිවන අධෛර්යමත්කම නොමැති වෙයි. එය මැජික් මන්ත්‍රයක් මෙන් වෙයි. විටක ඔබ සමූහය තුළ බියටපත් වෙයි. ඔබ සිතන්නේ ඔබ සහ පරමපියා පමණක් සිටීමට ඔබ පොරොන්දු වූ බවත්, ඔබ සමූහයක ජීවත් වීමට පොරොන්දු නොවූ බවත්ය. පරමපියා ඉතා හොඳ වන අතර පරමපියා සමඟ ජීවත් වීම ඉතා හොඳයි. නමුත් සමූහයක් තුළ ජීවත් වීම සහ සියලු දෙනාගේ විවිධ සංස්කාර වටහාගෙන ගමන් කිරීම ඉතා අපහසුයි. කෙසේ වෙතත් මෙමගින් මෙයද ඉතා අපහසු වෙයි. ඔබගේ මනසේ සහ හදවතේ වෙනත් ජීවාත්ම වෙනුවෙන් තිබෙන්නේ ආශිර්වාද, සුභපැතුම් සහ පිවිතුරු හැඟීම් පමණයි නම්, එවිට ඔබගේ පිවිතුරු හැඟීම් බලවත් නිසා අන් අයගේ සංස්කාර වැළලී යයි. ඒවා ඔබට විරුද්ධ නොවේයි. නමුත් ඒවා නොකඩවා වැළලී ගොස් අවසානයේ නිමා වෙයි. එවිට ඔබ මෙසේ පවසයි. ඔව්, අපට 40ක් සමග වුණත් ජීවත් විය හැක. මේ වසරේ මේ දේශයේ මෙන්ම විදේශවල දරුවන්ද මෙම නවතාවේ සහ විශේෂත්වය මේ කාලයේ තමන් තුලගෙන ආ යුතුයි. රිදී යුගයේ අවසානයේ සිටින දේවතාවන් 33 කෝටිය නොවේයි. මෙකල 900,000ක්වත් තවමත් නැති බව ඔබ විතක සිටයි. ප්‍රථම රාජධානියට අඩුතරමින් හොඳ ජීවාත්ම 900,000ක් අවශ්‍යයි. පුරවැසියන්ද හොඳ විය යුතුයි. අංක 1 අය විය යුතුයි. මන්ද 1 1 1 යන වසරේ සෝබාදහම, පුද්ගලයන්, දීපල සෑම දෙයක්ම අංක 1 වෙයි. එබැවින් ඔබ පුරවැසියන් 900,000ක් නිර්මාණය කර තිබේද? ඔබ කොපමණ සිය දහසක් සූදානම් කර තිබේද? ඔබ වார்த்தාවක් පිළිල කරන විට ඔබ තවමත් ඇතැම් විට පමණක් පැමිණෙන අයව ඒට ඇතුල් කරනවා. තවම භාගයක්වත් නැහැ. අංක 1 පුරවැසියන් අඩුතරමින් පරමපියාගේ සෙනෙහස අත්විඳී. ප්‍රථම පියවර වන්නේ සහයෝගී වීමය. කෙසේ වෙතත් දෙවන පියවර වන්නේ සහයෝගී සහ ආදරණීය වීමය. ඔවුන් කැපවන්නේ නැහැ. එය වෙනම දෙයක්. නමුත් ඔවුන් තුළ පරමපියා කෙරෙහි නිරන්තරයෙන් සෙනෙහස තිබේයි. පවුලේ අයට හෝ සහෝදර සහෝදරියන්ට පමණක් ඇති සෙනෙහස නොවේයි. වත්මන් මොහොතේ ඔවුන් මෙපමණ දුරක් ඇවිත් තිබේ. ඔවුන් සේවය කරන අය කෙරෙහි සෙනෙහසින් යුතු වෙයි. නමුත් ඔවුන් පරමපියාට ආදරණීය වීම අත්විඳින විට සහ ඔවුන්ගේ හදවතේ බාබා යන වචනය මතුවන විට එවිට පුරවැසියන් නිර්මාණය වෙයි. බ්‍රහ්මාගේ මිනිසුන් ප්‍රථම ලෝක අධිරාජ්‍යයාගේ පුරවැසියන් වෙයි. බැවින් ඔවුන් පුරවැසියන් වන්නේ කාගෙද? ඒ අය වෙනුවෙන් ඔවුන් තුළ සෙනෙහස තිබිය යුතුයි. ඉතින් මේ මොහොතේ කිරීමට බොහෝ සේවී ඉතිරි වී ඇති බව ඔබ සිතන නමුත් ඔබගේ මනස සහ වදන් යන දෙකින් එකවර සිදුවන සේවය තුළින් සේවය ශීඝ්‍ර වේගයකින් සිදුවී ඔබෙහි ප්‍රතිඵලය දකීවි. පෙර සිදු කළ සේවය හා සසඳන විට ඔබ දැන් සිදු කරන සේවය වේගයෙන් සිදුවන සේවය ලෙස හඳුන්වන නමුත් ඔබ තව ඉදිරියට ගිය විට සේවය යටත් වඩා වේගවත්ව සිදුවන බව ඔබ අත්දකි. දරුවන් කරන සේවය දැක බාප්පදාදා සතුටු වෙනවා. බාබා සෑම දරුවෙක්ම සිදු කරන සේවය දකින විට ඔහු තුල සෑම කෙනෙක් වෙනුවෙන්ම බොහෝ සෙනෙහස මතුවේයි. මේ දේශයේ සහ විදේශවල සේවය වෙනුවෙන්
ගැඹුරු සැලකිලිමත් බවක් තිබේ. මේ දේශයේ ඔබ සෑම තැනකම ඇති ගම්වලටද ව්‍යාප්ත වනවා. ඔබ උත්සාහ දරන නමුත් සෙනෙහස නිසා එය උත්සාහයක් ලෙස නොදැනී. ඔබ වටේ දුවමින් තමන්ව කාර්යබහුලව තබා ගැනීම සඳහා ඉතා හොඳ ක්‍රමවේද නිර්මාණය කරගනි. පරමපියාගේ සෙනෙහස සහ ඔහුගේ උපකාර ඔබ ඉදිරියට ගමන් කරවනවා. ඔය දරුවන්ව දැකීමෙන් සහ ඔබ කෙතරම් සේවය කරන්නේද දැක බාප්තාදා සතුටු වෙනවා. ඔබ මෙතෙක් කුමක් කර තිබුණත් ඒ කෙසේ කළත් ඒ ඉතා හොඳින් සිදු කර ඇත. දැන් ඔබට ඇසුණු ක්‍රමවේදයෙන් සිදු කරන ශීඝ්‍ර වේගී සේවය තුළින් ගුණාත්මක ජීවාත්ම සමීපයට පැමිණ එම ගුණාත්මක ජීවාත්ම තව බොහෝ දෙනෙකුට උපකරණ වෙයි. එබැවින් එක්කෙනෙක්ගෙන් බොහෝ දෙනෙක් පැමිණ සේවය ශීඝ්‍ර වේගයකින් සිදු වෙයි. කෙසේ වෙතත් ගුණාත්මක ජීවාත්මයන්ව ගුණාත්මක සේවයක් සිදු කරන උපකරණ බවට පත් කිරීම සඳහා ඔවුන්ගේ බුද්ධි ස්පර්ශ කිරීමට ඔබගේ මනස බොහෝ බලවත් විය යුතුයි. ගුණාත්මක ජීවාත්ම දැනටමත් වචන අතින් දක්ෂ නමුත් ඔවුන් අත්දැකීම් ලැබීම අතින් දුර්වලයි. එනම් ඔවුන් අත්දැකීම් ලැබීම අතින් සම්පූර්ණයෙන්ම ඌනයි. කෙනෙක් දුර්වල වන්නේ කුමකින්ද? ඔහුට ඊතලයකින් පහර දිය හැකි වන්නේ එම දුර්වලතාවය මගින් පමණයි. ඔවුන්ට අත්දැකීමක් ලැබෙන විට ඔබ ඔවුන්ට වඩා ඉහළින් සිටින බව ඔවුන්ට වැටහෙයි. එසේ නැත්නම් ඔවුන් අවුලට පත් වී මෙසේ පවසයි. ඔය මිනිසුන් ඉතා හොඳ නමුත් ඉතා හොඳ වෙන අයත් සිටි. ඔබට දෙවියන්ගේ ආශිර්වාදය හිමි වේවා. ඔවුන් අවසානයේ එසේ පවසන නමුත් ඔබ ආශිර්වාදවලින් ඉදිරියට ගමන් කරන බවත් ඔබගේ ජීවිතවල පදනම වන්නේ පරමාත්ම දෙවියන්ගේ ආශිර්වාද බවත් ඔවුන්ට හැඟී යාම සිදු විය යුතුයි. වත්මන් මොහොතේ ඔවුන්ට අහංකාරකම ටිකක් තිබේ. තමන් වඩාත් උසස් බව සිතීම නිසා ඔවුන් විසින් ඔබට ධෛර්යය ලබා දෙන බව ඔවුන් සිතයි. නමුත් ඔබ ඔවුන්ට ධෛර්යය ලබා දෙන බව ඔවුන් සිතිය යුතුයි. ඉතින් ඔබ වචනවලින් සේවය කර කෙත සකස් කර තිබේ. එහෙම නේද? ඔබ පස සීසෑමට ලක් කර තිබේ. අඩුතරමින් මෙම ප්‍රතිඵලය ඇති වී තිබේ. බීජයද පැල කර ඇති නමුත් එම බීජයට දැන් ලැබීම් වල ජලය අවශ්‍යයි. ඉන්පසුව ඵලය මතුවීම ඔවුන් අත්දකී. ඔබගේ සිත්වල ගුණාත්මක බව වැඩි කරගන්න. එවිට ගුණාත්මක බව ඔබට තවත් සමීප වෙයි. මෙහි දිගුණයක සේවේ තිබේ. එනම් තමන් වෙනුවෙන් මෙන්ම අන් අය වෙනුවෙන්ද සේවේ තිබේ. එවිට ඔබට තමන් වෙනුවෙන් වෙනම උත්සාහ දැරීමට සිදු නොවේයි. ලැබීම එවිට ප්‍රතිඵලය වෙයි. එනම් ඔබ එම ස්ථිතිය අත්විඳීවි. අනාගත ප්‍රතිලාභය ලෝක රාජධානියයි. නමුත් මෙකල ප්‍රතිලාභය වන්නේ නිරන්තරයෙන් සියලු ලැබීම් වලින් පිරිපුන්ව සිටමින් අන් අයව පිරිපුන් කිරීමය. මෙකල්හි ප්‍රතිලාභය වඩා ශ්‍රේෂ්ඨයි. අනාගතය කොහොමත් සහතිකයි. පරමාත්ම දෙවියන් ලබා දෙන සහතිකයක් කිසි විටක වෙනස් විය නොහැක. එබැවින් ඔබ මේ ආකාරයට නව වසර සමරනවා. එහෙම නේද? මෙම සේවය ප්‍රථමයෙන් කරන්නේ කවුද? මදුබන්. මන්ද මදුබන් නිවසියන් උඳුනේ සිටින අය මෙන්ම අදවතේද සිටින අය ලෙස හැඳින්වෙයි. ඔබ සෑම් විටම අසීමිත මුළුතැන්ගේයින් බ්‍රහ්ම භෝජන බුදිනායයි. ඇත්ත වශයෙන්ම ඔබ සියලු දෙනාම මදුබන්වල අසුන්ගෙන සිටින අතර මදුබන්වල නිවසියන්ය. ඔබගේ ස්ථීර ලිපිනය කුමක්ද කියා කෙනෙක් ඔබගෙන් විමසන්නේ නම් ඔබ දෙන පිළිතුර කුමක්ද? ඒ මදුබන් නේද? එසේ නැත්නම් ඔබ සිටින ස්ථානය ඔබගේ ස්ථීර ලිපිනය කියා ඔබ සිතනවාද? බ්‍රහ්ම කුමාර හෝ බ්‍රහ්ම කුමාරියක් වීම යනු එක ස්ථීර ලිපිනයක් පමණක් තිබීමය. ඔබ යවා ඇත්තේ කුමන ස්ථානයකට වුවත් එය සේවය වෙනුවෙන් පමණයි.
ඔබ විදේශිකයෙක් නොවේයි. නැහැ. ඔබ බ්‍රාහ්මණයන් වන අතර පරමපියා ඔබ සේවය කිරීමට පමණක් එහි යවා ඇත. බුද්ධියේ ස්පර්ශ කිරීමක් මගින් ඔබ එහි යවන ලදී. ඔබෙහි ගොස් ඇත්තේ පරමපියාගේ සිතුවිල්ලකින්ය. ඔබ රාජධානිය පාලනය කරන්නේ භාරතයේද ලන්ඩන්වලද? ඔබ විදේශයක උපත ලබා ඇති නිසා ඔබ අයත් වන්නේ එහාට කියා කිසිම විටක නොසිතන්න. ඔබ බ්‍රහ්මාගේ මාර්ගයෙන් උපත ලබා ඇත. විදේශ රටවල් මගින් නොවේයි. එසේ වී නම් ඔබ හැඳින්වෙන්නේ විදේශ කුමාර හෝ විදේශ කුමාරි ලෙසයි. ඔබ බ්‍රහ්ම කුමාර සහ බ්‍රහ්ම කුමාරින් නේද? නිදසුනක් ලෙස භාරතයේ ඇතමුන් උත්තර ප්‍රදේශයෙන්ද ඇතමුන් දිල්ලියෙන්ද වෙයි. ඒ අන්දමින්ම ඔබ විදේශවලට ගොස් තිබෙන්නේ සේවය කිරීමටයි. ඔබ විදේශිකයන් නොවේයි. ඔබට මෙම කූල්මත් බව තිබෙනවාද? එය ඔබගේ සේවා ස්ථානය වන අතර ඔබගේ උපන් ස්ථානය මදුබන්ය. ඒ කාර්මික ගිනුම් අවසන් විය. ඔබ බ්‍රාහ්මණයන් වුණේ එහෙමයි. ගිනුම් අවසන් වූ විට ගිනුම් පොත පුළුස්සා දමන ලදී. රජයෙන් බේරී සිටීමටත් ඔවුන් තම ගිනුම් පොත පුළුස්සා දමයි. ඔබගේ පරණ ගිනුම් පොත් පුළුස්සා දමා ඇත. එහෙම නේද? සමහරුන් දක්ෂයි. එබැවින් ඔවුන්ගේ ගිනුම් පොත් ඔවුන් මුළුමනින්ම අවසන් කර දමයි. නමුත් එතරම් දක්ෂ නැති අය ණයකින් සිර වී සිටී. එනම් ඔවුන්ගේ ණය නිසා ඔවුන් සිර වී සිටී. දක්ෂ අය කොහේවත් සිර වී නැහැ. ඔබගේ ගිනුම් පොත අවසන් කිරීම යනු ණයටගත් කිසිවක් ඉතිරි වී නැති බවයි. ඔබගේ සියලු ගිනුම් අවසන් විය යුතුයි. හොඳම වන්නේ බ්‍රාහ්මණයන්ගේ චාරිත්‍ර වාරිත්‍රයි. අච්චා, සෑම තැනකම සිටින සමීප සේවා සහකරුවන්ට එඩිතර සහ පරමපියාගේ උපකාර ලැබීමට සුදුසු ජීවාත්මයන්ට තම මනසින් සහ වදන් වලින් එකවර දිත්ව සේවයක් කරන අයට, ශීඝ්‍ර වේගයකින් සේවය සිදු කරන සේවාධාරින්ට, පරමපියා කරන්නාසේ සියලු ජීවාත්මයන්ට ආශිර්වාද ලබා දෙන අයට, මාස්ටර් සත්ගුරු දරුවන්ට, නිරන්තරයෙන් නවතාවයක් ගෙන එන, එනම් තමන් තුළ විශේෂතා ගෙන එන වඩාත්ම ශ්‍රේෂ්ඨ ජීවාත්මයන්ට, බාප්දාදාගේ සෙනෙහස, ස්මරණය සහ නමස්කාරය, වරදානය. ඔබ සැහැල්ලු සහ ආලෝකමත් වී කෙටි කාලයකදී අංග සම්පූර්ණත්වයේ ඉහළම ගමනාන්තයට ළඟා වෙත්වා. සැහැල්ලු සහ ආලෝකමත් ස්ථිතියක් වේගවත් උත්සාහ දරන අයගේ ලක්ෂණයක් වන අතර ඔවුන් කිසිම ආකාරයක බරක් අත්විඳින්නේ නැත. මිනිසුන් සහ සිදුවීම් මගින් ඔබ ඉදිරියට කුමන ආකාරයේ සිදුවීමක් පැමිණියත් ඔබගේ ආදිතම ස්ථිතියේ ඉදිරියේ සෑම සිදුවීමක්ම සිදු නොවූ ලෙස අත්විඳී. සැහැල්ලුවෙන් සහ ආලෝකමත්ව සිටීමෙන්, එනම් උඩ ඉහළ සිටීමෙන් කිසිම දෙයකට ඔබ මත බලපෑමක් ඇති කළ නොහැක. ඔබට පහළින් තිබෙන සිදුවීම් සහ වාතාවරණයට ඉහළින් සිටීමෙන් ඔබ කෙටි කාලයකදී අංග සම්පූර්ණත්වයේ ඔබගේ ශ්‍රේෂ්ඨතම ගමනාන්තයට ළඟා වෙයි. පාඨය. දුක් දේශෙන් ඉවතට පියමනින්න. එවිට කිසිම දුක් රැල්ලක් ඔබ සමීපයට නොයෙයි. සෙනෙහසේ ගැලී සිටීමේ ස්ථිතිය අත්දකින්න. සෙනෙහසේ ගැලී සිටින ඔය දරුවන්ගේ සමූහය පරමපියාව හෙළිදරව් කරයි. සාමූහිකව මෙය පුහුණුවන්න. එනම් මා බාබාගේ වන අතර බාබා මගේය. මෙම එක පිවිතුරු සිතුවිල්ල තුල සියලු සිතුවිලි මුසු කරන්න. එක තත්පරයකටවත් මෙම සෙනෙහසේ ගැලී සිටීමේ ස්ථිතියෙන් පහළට නොපැමිණෙන්න. ඕම් ශාන්ති.